සියලු දෙනාටම තෙරුවන් සරණයි වාඩි වෙන්න පුතේ. ඇත්තටම අපේ පිරිවෙනට දෙමළ භාෂා ගුරුවරයෙක් වශයෙන් වැඩ සම්බන්ධ වන අපේ ඇන්ටනි නිමලරාජ ගුරුතුමා බොහොම ආදරෙන් පිළිගන්නවා. දෙමළ භාෂාවේ තියෙන වටිනාකම රාජ්‍ය භාෂාවට අපේ අනිත් මේ අයත් එක්ක ගනුදෙනු කරනකොට දෙමළ භාෂාව ඇත්තටම වටිනවා. එතුමා උපාධිධාරියෙක්, දෙමළ සම්බන්ධ උපාධියක් අරන් තියෙන්නේ. ඒ නිසා මෙතෙක් දවස් අපි පුළුවන් විදිහට දෙමළ ඉගෙනගන්නවා අපේ පොඩි හාමුදුරුවන්ට. අද ඉඳන් හරියටම දෙමළ විෂය සම්බන්ධ කරුණු මෙතුමා ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ වටිනාකම තියෙන්නේ දැන් රජයේ රැකියාවකට ගියත් දෙමළ අත්‍යවශ්‍යයි. රාජ්‍ය භාෂා කරන්න වෙනවා. ඒතර දෙමළ විෂය අපිට අපේ ඉදිරි අනාගතයට වටිනවා. අන්තර් සම්බන්ධතා ගොඩනගා ගන්න දෙමළ වටිනා. ඒ වගේම ඔබ දකිනවා ඇති භික්ෂුන් වහන්සේලා සමාජයේ ඉන්නවා. අපේ දෙමළ හාමුදුරුවෝ දැන් බණ කියනවා දෙමළෙන්. අර මගන්ත රාහුල හාමුදුරුවෝ එහෙම ඒ දෙමළ සම්භාවිත වෙන අපේ හාමුදුරුවෝ දැන් සම්බන්ධ වෙන හාමුදුරුවෝ ඇවිල්ලා බණ කියනවා. ඉතින් ඒ පැත්තෙන් ඕගොල්ලන්ට ධර්ම ප්‍රචාර කටයුතු කරන්න පුළුවන්. ඒ වගේම මේ විෂය වටිනාකම සහ ඒ කටයුතු කරගෙන යන්නට මම බොහොම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා අපේ ඇන්ටනි ඉම්රාජ් ගුරුතුමන්ට. මෙතුමා රාසකල ප්‍රදේශයේ හැරමිටිගල ගම්මානයේ අපිත් එක්ක හිතවත් අපේ ගුරුවරයෙක්, ඒ කියන්නේ මාත් එක්ක වැඩ කරපු කෙනෙක්. ඉතින් මම ඇත්තටම මේ පිරිවෙනේ දරුවන්ට දෙමළ විෂය සාර්ථක කරගන්න එතුමාගේ පිහිට ලැබේවි. එතුමා අනාගතයේදී මේ පිරිවෙනේ ගුරුවරයෙක් වශයෙන් සම්බන්ධ වෙලා එතුමාගේ අනාගතය සාර්ථක කරගෙන මේ පොඩි හාමුදුරුවෝ අද ඉන්න පිරිස තවත් ඉන්නවා, අපේ දී දරුවොත් ඉන්නවා. ඒ සියලු දෙනාගේ දෙමළ දැනුම වර්ධනය කරන්නට එතුමාට ශක්තිය, ධෛර්යය, ආශිර්වාද ලැබේවා ප්‍රාර්ථනා කරගෙන අවස්ථාව ලබා දෙන එතුමාන්ට වැඩ කටයුතු කරගෙන යන්නට.